හලෝ යාළුවනේ. ඔයගොල්ලෝ වෙකේෂන් එන්න ලං වෙලා ගෙදර කට්ටියට ඇඳුම් ගන්න අවශ්‍ය වෙනවනේ. එතකොට ඔයගොල්ලන්ගේ බොස්ට කියන්න අවශ්‍ය වෙනවා අපේ ගෙදර කට්ටියට ඇඳුම් ටිකක් ගන්න මට ඕනි කියලා. කොහොමද ඒක ඔයගොල්ලෝ අරාබියෙන් බොස්ට කියන්නේ? ඔයගොල්ලන්ට මෙහෙම කියන්න පුළුවන්. අබ්ගා නැත්තම් අබි. සෞදි වල මේ වචන දෙකම පාවිච්චි කරනවා මට ඕනි කියන මීනින් එකට. අබ්ගා කියලත් කියනවා, අබි කියලත් කියනවා. අපි ගමුකෝ අබ්ගා කියලා. අබ්ගා මට ඕනි, අෂ්තරි ගන්න, පර්චේස් කරන්න කියන මීනින් එක. මලාබිස්, මලාබිස් කියන්නේ ඇඳුම් කියන මීනින් එක. ලි අහ්ලි, ලි අහ්ලි මගේ ගෙදර කට්ටියට කියන මීනින් එක. ඔයගොල්ලෝ මෙහෙම කියන්න. අබ්ගා අෂ්තරි මලාබිස් ලි අහ්ලි. මගේ ගෙදර කට්ටියට ඇඳුම් ගන්න ඕනි කියලා කියන විදිහ. ඔය වගේ ලේසියෙන් අරබික් ඉගෙන ගන්න අවශ්‍ය නම් අනිවාර්යෙන් අපේ channel එක follow කරලා තියාගන්න. අරාබියෙන් කතා කරන්න. බයි.